गौरवनीय स्वामी वහන්සේ අපේ පක්ෂයේ දේශපාලන මණ්ඩල සභික අපේ පක්ෂයේ ප්‍රචාරක ලේකම් ආදරණීය විජිතේරස් සහෝදරයන් අවසරයි. ඒ වගේම අපේ පක්ෂයේ මධ්‍යම කමිටුව නියෝජනය කරන අම්බාර දිස්ත්‍රික් නායක ආදරණීය වසන්ත පීතිස් සහෝදරගෙනුත් ඒ වගේම මයංගන ආසනයේ සංවිධායක ආදරණීය සුදත් බලගල සහෝදරගෙනුත් වේදිකාවේ අසුන්ගෙන සිටින රත්නපුර දිස්ත්‍රික්කයේ අපේ නායක සාන්ත සහෝදරගෙනුත් ඒ වගේම සමස්ත ලංකා වතුකම්බර සංගමයේ සභාපති හල්දුමුල්ල අපේ ප්‍රාදේශ සභා මන්ත්‍රී ආදරණීය කිර්ණන් සෙල්වරාජ් සහෝදරයා කෙනුත් මේ 47 වෙනි අභිමානවත් අප්‍රේල් විරු සමරුවට අද එක් වී සිටින අපේ පක්ෂයට නායකත්වයේ දීපු ආදරණීය ආනන්ද ඉඩමේගම සහෝදරයාගේ ආදරණීය මෑණියන් ඇතුළු 70ගේ පරම්පරාවේ ආදරණීය සහෝදරවරුන්ගලු අද දවසේ අපේ පක්ෂයත් එක්ක එකතු වී සිටින සහ මේ ස්ථානට පැමිණ සිටින සියලුම ආදරණීය අම්මලා තාත්තලා සහෝදර සහෝදරියන් දූ දරුවන් ඇතුළු මාධ්‍යවේදී හිතවතුන්ගෙන් අවසරයි. ඔබ අපි දන්නවා මීට අවුරුදු 41කට පෙර ආතුව 1971 මේ අද වගේ දවස්වල අපේ රටේ දෙවන්ත ආරගලයක් දියත් වුණා. ඒ ආරගලය 47 අවුරුද්දක් ගිහිල්ලා අද අපි මේ සමරන්නේ සැප පහසු පුදුවල අසුන්ගෙන වායු සමනය කරපු ශාලාවකට වෙලා එදා අරගලයට මොන දීපු සහෝදරවරු වලදාපු සොහනක් හොයාගන්න බැරුව ඔවුන්ගේ සොහන කොටක් නැති නිසා ස්මාරකයක් ගොඩනගලා ඒකට පහනක් තියලා ඒකට මල් කලබක් තියලා අද අපට ශක්තියක් ධෛර්යයක් දීපු අපිට මග කියලා දීපු ආදරණීය සහෝදරු කලක් තමයි අද අපි මේ සමරන්නේ. අපි සෑම අවුරුද්දකම අප්‍රේල් 5 වෙනිදා ඔවුන් සිහි කරනවා. ඒ සිහි කරන්නේ මේ රටේ ලෝකයේ මියගිය මිනිසු සිහි කරන ආකාරයටම නෙවෙයි. දානයක් දීලා පිරිකරක් පූජා කරලා නැත්නම් පන්සලකට පල්ලියකට කෝවිලකට ගිහිල්ලා සමරණ ආකාරයකට නෙවෙයි. ඔවුන් ප්‍රාර්ථනා කරපු අරමුණ ඉෂ්ට කරන්න අදාළ ශක්තිය ජවය එකතු කරගන්න ආකාරයට මේ සැමරීම අපි සංවිධානය කරනවා. ඔවුන්ට දක්වන්න පුළුවන් ඉහළම සත්කාරය, ඔවුන් සමරන්න පුළුවන් ඉහළම ආකාරය, ඔවුන් ආරම්භ කරපු සමාජයේ මේ මිහිතලයේ මත නිර්මාණය කරපු දාට තමයි ඉහළම සැමරුම සමරන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා පක්ෂේ ඉතා දුෂ්කර අවධියේ හිරගෙවල් ඇතුළේ මේ සැමරුම සිදු වුණා. කැලෑවල් ඇතුළේ මේ සැමරුම සිදු වුණා. අද දවසේ අපි රටේ ජාතික වශයෙන් ප්‍රධාන සැමරුම් 3ක් මේ විදිහට සංවිධානය කරලා තියෙන අතරේ ධම්මට්ටමින් අපි පුංචි සැමරුම් ගණනාවක් රට පුරා මේ වෙනකොට සිදු වෙනවා. ඒ ආදරණීය සගයන් මේ සමරන මොහොතේ අපි කවුරු තේරුම් ගත යුතුයි. 70ගේ අරගලයට දැන් අවුරුදු 47ක් ගෙවිලා. එදා අරගලයට මුණ නොදීපු කෙනෙක් 70ගේ උපත ලැබුවා නම් ඔහුටත් දැන් අවුරුදු 47යි. 70ගේ තිබුණු සමාජ වටපිටාව නෙවෙයි මේ 2018 වෙනකොට තියෙන්නේ. එදා තිබුණු බදුල්ල නෙවෙයි අද තියෙන බදුල්ල. අද රටේ ආර්ථිකය, දේශපාලනය, සමාජ වටපිටාව, පරිසරය, අපේ සිතුම් පැතුම් වල යම් වෙනස්කම් සිදු වෙලා තියෙනවා. අපි තේරුම් ගත යුතු තිබෙනවා. 70ගේ අපේ පුරෝගාමී, අපේ ආරම්භකයන්, අපේ ජ්‍යෙෂ්ඨ, අපේ සහෝදර සහෝදරියෝ මේ පක්ෂේ නායකත්වයේ දීලා අරගලේ නියැලෙනකොට අද තිබුණු සමාජ වටපිටාවක් ඔවුන්ට තිබුණේ නෑ. ඔවුන්ට මේ තරම් සැප පහසුකම් සහිත ශාලාවල් තිබුණේ නෑ. ඔවුන් අතර ස්මාර්ට් ෆෝන් එකක් තිබුණේ නෑ.
එදා රූපවාහිනිය තිබුණේ නැහැ. මේ වගේ sannivedana පහසුකම් පුළුල් වෙලා තිබුණේ නැහැ. හැබැයි එදා එකක් තිබුණා අද වගේ. අද වගේ මේ එදා එකක් තිබුණා. ඒ තමයි ධනපති පන්තිය පාගල පොඩි කරලා පීඩාවටපත් කරපු සූරාකෑමට ලක් කරපු පීඩිත පන්තියක් එදා අද අපේ මේ ලාංකීය පොළොව තලයේ මත ජීවත් වෙනවා. එදා ඔවුන්ට තිබුණු ඒ අවම පහසුකම යටතේ ඔවුන්ගේ පීඩනයට එරෙහිව මේ ධනිෂ්ඨකමේ වෙනස් කරලා සමාජවාදී සමාජයක් බිහි කරනවා කියන අරමුණෙන් ඔවුන් සටනට ආවා. ඒ සටන සුවපහසු සටනක් වුණේ නේ. ඔබ කවුරුත් දන්නවා. ලෝකේ ගත්තම මේ ලියලා තියෙන ඉතිහාසයේ ලෝකේ ගත්තත් අපේ රටේ ගත්තත් ඉතිහාසයේ ලියලා තියෙන්නේ බලවතාගේ ඉතිහාසය. මුදල් තියෙන කෙනාගේ ඉතිහාසය. හැකියාව තියෙන කෙනාගේ ඉතිහාසය. ලෝකේ නිර්මාණය කරපු ශ්‍රමයේ වගුරපු දැනුම එකතු කරපු සාමාන්‍ය මිනිස්සුගේ ඉතිහාසය ලියලා නැහැ. මේ බලවතාගේ ඉතිහාසය තමයි තාම ලියලා තියෙන්නේ. ඉතින් 70 ඉතිහාසය ගත්තත් 88 89 වකවානු ඉතිහාසය ගත්තත් අපේ පක්ෂයට දැන් අවුරුදු 53ක් වෙනවා. මේ ඉතිහාසය ගත්තත් තාම නිවර්දි ලෙස මේ රටේ ග්‍රන්ථ වලට ඇවිල්ලා නැහැ. ඉතිහාසය ලියවිලා නැහැ. ඉතින් ලෝකයේ ගත්තත් අපේ රටේ ගත්තත් බලවතාගේ ඉතිහාසය තමයි මේ ලියලා තියෙන්නේ. සැබෑ මානවයාගේ ඉතිහාසය මේ ලෝකයේ රටවල් සමාජය වෙනස් කරන්න වෙරදරපු සොයා ගැනීම කරපු ජීවිත පූජා කරපු මිනිසුන්ගේ ඉතිහාසය සැබෑ ලෙස ලියවිලා නැහැ. ඉඳා ඒ සැබෑ රටක් සමාජයක් වෙනස් කරන්න තමන් හැම කෙනෙකුටම තියෙන වටිනාම වස්තු වෙච්ච ජීවිතේ පරිත්‍යාග කරපු මිනිසුන්ගේ ඉතිහාසය ගැන සිහිපත් කරන්නේ මේ වෙලාවේ වර්තමානයේ අපිට ඒ ඉතිහාසයෙන් ආලෝකයක් ගන්න. ඒ ඉතිහාසයෙන් ශක්තියක් ගන්න. ඕන් අරමුණු කරපු ඒ සමාජය නිර්මාණය කරන්න ආලෝකයේ සහ ශක්තිය සොයන සමරමක් බවට මේ සමරමපත් කරන්න. පහනක් දැල්ලු පමණින් මල් කලමක් ලැබූ පමණින් එදා සටන් කරපු අපේ ආදරණීය සගයන් සතුටු වෙන්නේ නැහැ කියලා අපි දන්නවා. ඔවුන් ප්‍රාර්ථනා කරේ මේ පීඩාව නිම කරලා පීඩිත පන්තියට විමුක්තිය අත්පත් කරලා දීලා සැබෑ මනුෂ්‍යත්වයේ තියෙන යුක්තිය තියෙන සාධාරණයේ තියෙන ආර්ථික සමෘද්ධියක් තියෙන රාජ්‍යයක් නිර්මාණය කර ගැනීමට තමයි ඕන එදා අරගලයට ආවේ. එඳා එවැනි සැමරුමක් කරන බව අපි කවුරු සිහි කරගන්න ඕනකම තියෙනවා. මෙවැනි අරගලයක් 1971 දියත් කරන්න අපේ පක්ෂයට යෝධ බල යෝධ ශක්තියක් ලැබුණේ කොහොමද? 1965 මේ 14 වෙනිදා අවුරුදු 22ක් වෙච්ච තරුණයෙක් පක්ෂයක් නිර්මාණය කරන්න මූලිකත්වයේ ගත්තා. ඒ අපේ පක්ෂයේ ආදරණීය නායකයා රෝහණ විජේවීර සහෝදරයා. 1965 මේ 14 වෙනිදා මේ පක්ෂය නිර්මාණය කරා. පුංචි කණ්ඩායමකින් පක්ෂය හැදුවා. ඒ පක්ෂ නිර්මාණය කරපු රෝහණ සහෝදරයා ඇතුළු 14ක් වෙච්ච පුංචි මිනිස්සු ටිකට මහා ධන ශක්තියක් තිබුණේ නෑ. ඒකට මහා බලවත් පවුල් වලින් පැවතගෙන ආපු අය නෙවෙයි. පීඩිත පන්තියේ දුක් විඳින මිනිස්සුන්ගේ පන්තියෙන් බිහිවලා නායකත්වයේ අරගෙන පක්ෂයක් හැදුවා. අතේ සතේ නැතුව පක්ෂයක් හැදුවා. මේ පක්ෂය නිර්මාණය කරන්න සෑහෙන වෙහෙස වුණා. සෑහෙන දහදුක් වින්දා. සෑහෙන අපහාස වලට ලක් වුණා. විවේචන වලට ලක් වුණා. ඒ සියල්ල අභියෝගයක් කොටගෙන ඔවුන් ඉදිරියට ගියා. මේ පක්ෂය නිර්මාණය කරන්න තමන්ගේ ලේ ටික වික්කා. මුට්ට කරගෙවුවා. ගොවි පොළවල් පවත්වාගෙන ගියා. ඒ කාවෙන්නේ ඔබ අපහා අනාගත උපදින අපේ දූදරු පරම්පරාව වෙනුවෙන් සාධාරණයේ තියෙන යුක්තියේ තියෙන මනුස්සකම තියෙන සමාජවාදී පාලනයක් බිහි කර ගැනීමේ අරමුණ. ඒතකොට ඒ අරමුණ වෙනුවෙන් සටන් කරපු මිනිස්සු ඇත්තම විරුව නෙවෙයි. ඒ අරගල වලට ආපු අපේ විරෝධාර ආදරණීය සහෝදර සහෝදරියෝ ඔය හරි කදවරකට දාලා පුහුණු කරලා අවියක් අතට දීලා හොඳ පඩියක් දීලා හොඳ යාන වාහන දීලා එහෙම සටනට ආපු මිනිස්සු නෙවෙයි. ස්වේච්ඡාවෙන් මේ සමාජයක් වෙනස් කරන්න මිනිස්සු සටනට ආවා. අගෞරවයට ලක් කරනවා නෙවෙයි.
අද ලෝකේ ගත්තත් අපේ රටේ ගත්තත් ආරක්ෂක අංශ වලට පඩි නඩි නොදුන්නොත් ස්වේච්ඡාවෙන් රට රකින්න එන්නේ කිව්වොත් ඔය දැන් ඉන්න සෙබළුන්ගේ ආරක්ෂක බලයන් වලින් කීයෙන් කී දෙනෙක් ඉතුරු වේවි. නමුත් මේ පක්ෂ නිර්මාණය කරගන්න පුළුවන් වුණා 1965 පක්ෂ හදලා අවුරුදු 5ක් යනකොට පුංචි ලදරු අවදියේම උතුම් අරමුණක් වෙනුවෙන් තමන්ගේ ජීවිතේ උනත් කැප කරලා මේ සමාජයක් වෙනස් කරන්න අරගලයට එන්න පුළුවන් මිනිස්සු නිර්මාණය කළා. ඒක ලේසි පහසුවෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒක ටිකක් දුෂ්කර කාර්යයක්. ඒ දුෂ්කර කාර්යය ඒ ඉතිහාසයේ අපේ මිනිස්සු කළා. ඒ මිනිස්සුගේ මේ සමරන්න. කල්පනා කරලා බලන්න. අවුරුදු 5ක වගේ ලදරු අවධියක් තුල පක්ෂයක් සමාජයක් වෙනස් කරන්න අරගලයට ආවේ දකුණ විතරක් නෙවෙයි. උතුරෙත් අරගලයට ආවා. මේ මධ්‍යම කඳුකරෙත් අරගල බිම් නිර්මාණය වුණා. රටේ දසත පුරා අරගලේ පැතිරී ගියා. ඒ කියන්නේ දැවැන්ත සංවිධාන ශක්තිය ඒ අවුරුදු 6 වෙනකොට මේ පක්ෂය අත්පත් කරගෙන තිබුණා. සංවිධාන ශක්තිය වගේම තමන්ගේ ජීවිතේ හැම පූජා කරලා මේ සමාජයක් වෙනස් කරන්න සරලට යන්න කොච්චර දැනුමක් දෙන්න ඕන. ඔවුන්ට ඒ දැනුම දුන්නා. අවබෝධය දුන්නා. දැනුමින් පන්නරේ ලැබුවා. දැනුම අවියක් කොට ගත්තා. කැපවීම උපරිමයට ගෙනාවා. සංවිධාන ශක්තිය ප්‍රබල මට්ටමට ගෙනාවා. 70 අරගලය එවන් අරගලයක්. එන ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරී. අපේ පක්ෂයේ ඉතිහාසයේ අපි මූණ දීපු ඒ දැවැන්ත අරගල දෙකක් ඔබ දන්නවා. එක අරගලයක් අපි මේ අප්‍රේල් සමරු කියලා සමරනවා. ඊළඟ අරගලය අපි ඉල් සමරු කියලා නොවැම්බර් මාසේ සමරනවා. මේ අරගල වලින් බියටපත් උනේ කවුද? බියටපත් උන පාලකයෝ. ධනපති පන්තිය මේකේ සලිත වුණා. බීතියටපත් වුණා. ඉතින් 70 අරගලේ අපි ඉතිහාසයේ කියවලා තියෙනවා. 70 අරගලේ මර්ධනය කරන්න ලෝකෙන් 3/2 බලයක් තිබුණු සිනමාව මැතිනියට සහාය ලබා ගන්න සිද්ධ වුණා. සිනමාව බණ්ඩාරනායකට සිද්ධ වුණා ලෝකෙන් අභියාවදගේ මර්ධනය කරන්න උදව් ගන්න. එහෙම තමයි මේ අරගලය මර්ධනය කරලා දෙන්නේ. රටේ සාධාරණ නීතියක් යුක්තියක් එදත් තිබුණේ නැහැ. අදත් ඇත්තේ නැහැ. මේ පවතින නීතිය පාලකයන් රකින්න. පාලකයන්ට මේ පවතින නීතිය සල්ලි වියදම් කරලා මේ නීතිය සිදුරු වශයෙන් ගෙල්ලා පාර්ලිමේන්තුවේ ඇමතිකම් ගන්න පුළුවන්. මේ පවතින නීතියේ තියෙන දුබලකම් අස්සෙන් රිංගලා ජනාධිපති ධූරයට උනත් යන්න පුළුවන්. මහ බැංකුව උනත් කඩලා හොරගම් කරලා අභිමාණයෙන් අග්‍රාමාත්‍ය ධූරවල ඉන්න පුළුවන්. නමුත් මේ නීතිය ගමේ ඉන්න නගරේ ඉන්න පීඩාවටපත් වෙච්ච කම්කරුවා ගොවියට සාධාරණීෂ්ඨ කරන්නේ නැහැ. ඔවුන් පුංචි හොවර්ධක් කළොත් ඔවුන්ට හිරගෙවල් වල දොරවල් ඇරෙනවා. හිරගෙවල් වල ඉන්නේ බොහොමයක් හිරගෙවල් වල ඉන්න ඕන මිනිස්සු නෙවෙයි. හිරගෙවල් වල ඉන්න ඕන මිනිස්සු සමහරු පාර්ලිමේන්තුව ඇතුලේ ඉන්නවා. සමහරු පළාත් සභාව ඇතුලේ ඉන්නවා. සමහරු පළාත් පාලන ආයතන වල පුටු වල වැජබෙනවා. එඳා මේ අපේ රටේ 70 අරගලයේදී අපි දැක්කා අපේ රටේ නීතිය යුක්තිය ඉටු කරපු ආකාරයක් අපි දැක්කේ නෑ. යුක්තිය ඉටු කළේ නෑ. එඳා අපේ රටේ නීතියට අනුව රජයකට පුළුවන්කමක් තියනවාද? වරදක් කරා කියලා මිනිහෙක් ටයර් එකක් දාලා ගිනි කූරක් ගහලා පෙට්‍රෝල් ගැලුමක් හලලා මරලා දාන්න පුළුවන්කමක් තියෙනවා. අතපය බෙල්ල කපලා දාලා ගඟේ මූදේ දාන්න නීතියේ කොතනද ඉඩක් තියෙන්නේ? එතකොට මේ රටේ ත්‍රස්තවාදී රාජ්‍ය ත්‍රස්තවාදයේ 70 තිබුණා. 88 89 තිබුණා. ඕන් නීතියට අනුව කටයුතු කරේ නෑ. ඒ විදිහේ මර්ධනයකට මේ දැවැන්ත දේශපාලන ව්‍යාපාරය පත් කරා. අපේ දේශපාලන ව්‍යාපාරයට ආපු ධාතු අභියෝග මර්ධනීය වගේ දේවල් මේ රටේ ධනපති දේශපාලන පක්ෂ වලට ආවනම් එවැනි දේශපාලන පක්ෂයක් අද මේ මහ පොළොවේ ඉතුරු වෙන්නේ නැහැ. මහ පොළොවේ ඉතුරු වෙන්නේ නැහැ. පාලකෝ හිතුවා මේ පක්ෂය මර්ධනය කරලා අපේ ආදරණීය සගයන් මරා දමලා විනාශ කරලා මේ පක්ෂ ගමන නවත්තන්න පුළුවන් කියලා. මේ පක්ෂය තහනම් කරලා මේ පක්ෂ ගමන නවත්තන්න පුළුවන් කියලා ඔවුන් විශ්වාස කළා.
හැබැයි 70ගේ 47 වෙනි මේ සමරුවේදී අපි කියනවා පාලකයන් පරාජය වී හමාරයි. ජනතා විමුක්ති ඉතිහාසයේ ආදරණීය සගයන් දීපු ශක්තිය ධෛර්යය පෙරට කොටගෙන අද ලංකාවේ සමාජය වෙනස් කරන්න දැවැන්තම බලවේගයක් හැටියට ක්‍රියාකාරීව මැදිහත් වෙන එකම දේශපාලන ව්‍යාපාරයේ හැටියට අද ජනතා විමුක්ති පෙරමුණ අපේ ඔබේ ආදරණීය පක්ෂය පත් කරලා අපි තියෙන්නේ. එතනට ගෙනා. අන්නේ ශක්තිය ධෛර්යය එදා මිනිස්සු අපිට දීලා ගියා. අපේ පක්ෂයට සිදු වෙච්ච දේ එක්සත් ජාතික පක්ෂයට සිදු වුණා නම් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සිදු වුණා නම් ඒ පක්ෂ මියගිය තැන්වල වල් බිහි වී තියෙනවා. නමුත් ජනතා විමුක්ති පෙරමුණේ අද රතු ගජේ එසවෙනවා. රතු කුසුමන් තවදුරටත් පිපෙනවා. රටේ ජනතාවගේ දේශපාලන ව්‍යාපාරයේ හැටියට ජනතාව මේක පිළිගන්න මට්ටමට අපි ගෙනල්ලා තියෙනවා. ඉතින් අපි ඒ ආදරණීය සගයන්ට ඉස්සනම ආචාර කරනවා. නුඹලා ආරම්භ කළ ගමන අද මේ පක්ෂයේ ඉදිරියට යමින් තිබෙනවා. එයින්ද පාලකෝ තේරුම් ගත යුතු තිබෙනවා. ශරීර වෙනසුවට අරමුණ වඩසන්න බෑ කියලා. ශරීර විනාශ කළා දැම්මා. අරමුණ පරාද කරන්න බෑ. අරමුණ මරා දමන්න බෑ. ඉතින් එදා අරමුණම තමයි අදත් අපේ අරමුණ. මේ පවතින දුෂ්ට සමාජ ක්‍රමය මේ රටින් සාමුලින් අතුගා දමන්න ඕන. මේ රටේ දුකට වේදනාවටපත් වෙච්ච, පීඩාවටපත් වෙච්ච මේ රටේ සුවහසක් සිංහල දෙමළ මුස්ලිම් ජනතාව ගොවියා කම් කරුවා. මේ රටේ සුළු කර්මාන්ත කරුවා. ඒ සියලු දෙනාට යහතින් ජීවත් වෙන්න පුළුවන් සාධාරණ සමාජයක් මේක බිහි වෙන්න ඕනේ. යුක්තිගරුක දේශයක් නිර්මාණය වෙන්න ඕනේ. මනුස්සකම තියෙන රටක් අපි නිර්මාණය කරගන්න ඕනේ. එඳා පාලකෝ ඉතිහාසයෙන් පාඩම් ඉගෙනගෙන තියෙනවා. මොකක් මිනිසුන් මරා දැමුවට මේ දේශපාලන ව්‍යාපාරේ අරමුණ මරා දමන්න බෑ. ගමන නවත්තන්න බෑ. තහනම් කර දැමුවට ඒ කරන්න බෑ. එඳ ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරී දැන් 70ගේ අරගලේ හමාර වෙලා 47 අවුරුද්දයි. පක්ෂෙට දැන් අවුරුදු 53යි. දැන් අපි අත්දැකීම් ලබලා තියෙනවා. යම් පරිණත භාවයක් ලබලා තියෙනවා. අපි ගමන නිරෝධ කරගෙන දැන් ඉදිරියට ඇදමින් තිබෙනවා. එන්න අපට දැනෙනවා. එදා අරගලේ අපට ලබා දුන් දෙයින් අපි අද ප්‍රයෝජන ගනිමින් සමාජයට ජයග්‍රහණ අරගනිමින් තිබෙනවා. කල්පනා කරලා බලන්න. අපේ රට නිදහස ගත්තේ 1948 කියලා පාලකයෝ කියනවා. සුද්ධ අපිට නිදහස දීලා 48 ගියා කියලා කියනවා. හැබැයි 70 ගේ අරගලෙන් පස්සේ රෝල විජේවීර සහෝදරයා ඇතුළු නොමරා ඉතුරු වෙච්ච සහෝදරුන්ට නඩු දැම්මේ මොකටද? නඩු දැම්මේ රජිනගේ ආණ්ඩුවට එරෙහිව කුමන්ත්‍රණය කරා කියලා. ඒට එරෙහිව අරගල කළා කියලා තමයි අපිට නඩු දැම්මේ. ඒ කියන්නේ 71 වෙනකොට තිබිලා තියෙන රජිනගේ ආණ්ඩුව. බ්‍රිතාන්‍යයට යටත් වෙලායි අපි ඉඳලා තියෙන්නේ. එහෙනම් අරගලයකින් සමහර හිතුවට පරාජය ලැබුවා කියලා අරගල පරාජය ජය එහෙම මනින්න බෑ. අරගලයකින් තොරව ජයග්‍රහණයක් ලබන්න බෑ. අරගලයක ජය පරාජය තීන්දුව වෙන්නේ ඒ අරගලේ නිමවීමෙන් නෙවෙයි. ඒක අනාගතයේ ලබන ජයග්‍රහණ තුලින් තමයි ඒක නිම වෙන්නේ. එහෙනම් සමහර අරගල වලට බයයි. සමහර තනතුරු නැති වෙයි. උසස් වීම නැති වෙයි. බියටපත් වෙනවා. බියටපත් වෙච්ච මිනිස්සුන්ගෙන් ලෝකයක් ඉදිරියට යන්නේ නැහැ. ලෝකේ මේ තරමට ඉදිරියට ආවේ වහල් ක්‍රමයට එරෙහිව එදා මිනිස්සු වහල් වෙක්කව කරලා අරගල කරලා වහල් ක්‍රමය වෙනස් කරගත්තා. වැඩවසම් ක්‍රමයක් ඒ විදිහට වෙනස් කරගත්තා. ආසියාතික සමාජ ක්‍රමයක් ඒ විදිහට වෙනස් වුණා. මේ පවතින සමාජ ක්‍රමයක් කවුරු හරි හිතනවා නම් මේක තමයි සදාකල් තියෙන සමාජ ක්‍රමය කියලා නෑ, මේකත් වෙනස් වෙනවා. සදාකල් පවතින සමාජ ක්‍රමයක් කියලා ඒ කාලේ ඉතිහාසෙ සමහර වහල්ලු හිතුවා මේක වෙනස් කරන්න බෑ කියලා. වෙනස් කරන්න පුළුවන් කියලා හිතපු වහල්ලු කට්ටිය එකතු කරා. වහල් එමියට එරෙහිව අරගල කළා. ඒ අරගල වල ප්‍රතිඵලයක් ඇටියට වහල් භාවයෙන් මිදුණා. මේ අද තියෙන නූතන වහල් භාවයෙන් මේ සමාජයේ මුදව ගන්න ඕනේ. බියෙන් සැලිලා දන ගහලා ජයග්‍රහණ ගන්න බෑ. එහෙනම් අරගලයක් මේ සමාජයේ නැත්තම් 70 ගේ අරගලය ඇතුළු මේ දැනට සිදුවෙමින් තියෙන පුංචි සහ ලොකු කුඩා අරගල වලින් සමාජයේ කොච්චර ප්‍රතිලාභ ලැබලා තියෙනවද? අරගලයක් නැත්තම්
පාලකයෝ කොයි විදිහට පිණුම් ගහවිද? අද රට කොයි මට්ටමේ තියේවිද? අද මේ රට වෙනස් වුණේ අදත් පවතින මේ අරගල නිසා. ලාංකීය මේ භූමියේ මේ ධනේශ්වර පාලනයට එරෙහිව 48 බිහිවෙච්ච ධනේශ්වර ක්‍රමයට එරෙහිව අපේ රටේ නිර්මාණය වෙච්ච පළවෙනි අරගලය තමයි 1971 මේ අපේ ආදරණීය සගයන් දියත් කර අරගලය. ඒ අරගලේ තාම නිමා වෙලා නැහැ. එහෙනම් අරගලේ ජයග්‍රහණ අපි දන්නවා. ඒ අරගලේ නිසා තමයි අද මේ වගේ ජීවිතයක් හරි මේ සමාජයේ ගත කරන්නේ. සහ පාලකෝ බියටපත් වෙලා ඉන්නේ. මෙවැනි අරගල කරන කණ්ඩායමක් මේ රට තුල වෙසෙනවා කියලා අවබෝධයක් එක්ක. ඉන්න ආදරණීය සහෝදර සහෝදරනි අපි තේරුම් ගත යුතු තිබෙනවා. ඒ අරගලේ ආලෝකයක් වුණා. ඒ අරගලේ ශක්තියක් වුණා. ඒ අරගලේ මඟ කිව්වා. ඒක සමාජයට දිනා දීපු දේවල් බොහොමයි. අරගලයක් මේ සමාජයේ පවතින්නේ නැත්තම් ජයග්‍රහණය එන්නේ නැහැ. ජයග්‍රහණය එන්නේ නැහැ. ජයග්‍රහණය එන්නේ නැතුව විතරක් නෙවෙයි. අරගලයක් නැත්තම් ජයග්‍රහණය එන්නේ නැතුව විතරක් නෙවෙයි. පාලකයෝ අපි අත්පත් කරගෙන තියෙන දේවල් උදුර ගන්නවා. අලුතෙන් දෙයක් නොදෙනවා විතරක් නෙවෙයි. දීපු දේවල් උදුර ගන්නවා. එහෙනම් දැන් මේ සමාජයේ පාලකයන්ගෙන් යමක් උදුරගෙන තියෙනවා අපි. ඒ උදුරගත් ඒවා ගොවියට යම් ප්‍රමාණයකට ලැබෙනවා. කම්කරුවට යම් ප්‍රමාණයකට ලැබෙනවා. රටට යම් ප්‍රමාණයකට ලැබෙනවා. නමුත් ඔබට අපට හිමි සියලු දේ පාලකයන්ගෙන් අපි අතට අපි ගත්තේ නැහැ. යුක්තිය සම්පූර්ණ තමයි තාම අපි අතට ගත්තේ නැහැ. සාධාරණේ තාම අපේ අතට අපි ගත්තේ නැහැ. මනුෂ්‍යකම තියෙන සමාජයක් තාම මේ රටේ අපිට නිර්මාණය කරගන්න බැරි වුණා. ඒඳ අරගලේ ඉදිරියටත් අවශ්‍යයි. අරගලේ කොහොමද සිද්ධ වෙන්න ඕනේ? අරගලේ සිද්ධ වෙන්න ඕනේ අද තියෙන සමාජයට අනුව. අද තියෙන ලෝක තත්ත්වයට අනුව. කල්පනා කරලා බලන්න. රෝණ විජේවීර සහෝදරයා සමත් වුණා ලංකාවට දේශපාලන ව්‍යාපාරයක් කෙරෙහිට ජනතා විමුක්ති පෙරමුණ හඳුන්වා දෙන්න ලංකාවේ සංස්කෘතියට ගැලපෙන විදිහට. ලංකාවේ පරිසරයට ගැලපෙන විදිහට. ලංකාවේ ජනමනසට ගැලපෙන විදිහට. අපි දන්නවා සමහර වමේයි කියා ගන්නා පක්ෂ ඕනතරම් මේ මහ පොළොවේ ආරම්භ වෙලා තියෙනවා. පක්ෂ නිර්මාණය වෙලා තියෙනවා. පොඩි කාලෙන් වඳ වෙලා යනවා. පැලවෙන්නේ නැහැ. ජීවත් වෙන්නේ නැහැ. න්‍යාය ටොංගානි එළියට දැම්මට භාවිතාව බිඳුවයි නම් සමාජය පිළිගන්නේ නැහැ. එහෙනම් ආදරණීය අපේ ගුරුවරයෙක් වෙච්ච වී.ආයි. ලෙනින් සහෝදරයා කීවා පීඩිත පන්තියේ සාදිශේ බහුතරයේ කැමැත්ත දිනා ගැනීමකින් තොරව සමාජවාදයක් ගැන සිතීමක් පළක් නැහැ කියලා. ජනතාවගේ කැමැත්ත දිනා ගැනීමකින් තොරව සමාජවාදය ගැන සිතීමකින් පළක් නැහැ කියලා. රෝණ විජේවීර සහෝදරයා කිව්වා මෙහෙම. අපි වේලාසනින් අවදි වෙමු. වේලාසනින් අවදි වූ පමණින් හිරුපා යන්නේ නැහැ. නමුත් වේලාසනින් අවදි වී සිටීම අපේ ඉදිරි ගමනට අවශ්‍යයි කියලා රෝහණ විජේවීර සහෝදරයා කිව්වා. ඉතින් ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය අපි වේලාසනින් අවදි වෙලා තියෙනවා. අපි අත්දැකීම් එකතු කරගෙන තියෙනවා. අපි සාතිසේ බහුතරයක කැමැත්ත දිනා ගනිමින් ඉන්නේ. ඒක ඡන්ද වලින් විතරක් මනින්න එපා. ඡන්ද නොදෙන මිනිහා කියන කතාවත් අහලා බලන්න. ජනතාව විතරනේ ඉන්න ඕනේ. පාර්ලිමේන්තුවට තව යන්න ඕනේ. ප්‍රාදේශ සභාවක් කීප දෙනෙක් ඉන්න ඕනේ. ජනතාව විතරනේ කියන දේ හරි. එහෙම කියන කට්ටිය තාම අපිට ඡන්දයක් දෙන්නේ. සමාජයේ සාතිශය බහුතරය එක් මට්ටමට අපි දිනාගෙන තියෙනවා. ඡන්දයක් මට්ටමට මෝරපුවා 7 ලක්ෂයක් එනකොට ගහක් කැඩිලා ගෙඩි හැදිච්ච 7 ලක්ෂයක් තියෙනකොට මල් පිපිච්ච ගස් තව කොච්චර තියෙනවද? ලපටි පැල තව කොච්චර තියෙනවද? තරුණ ගස් තව කොච්චර තියෙනවද? ඒවා මැන ගන්න ඕනේ. අපි 1965 ආරම්භ කරපු පක්ෂය මේ රටේ සාතිශය බහුතරයක් දිනා ගැනීමේ ගමනක නිරත වෙමින් ඉන්නවා. ඉතින් ජනතාව ඔබ තේරුම් ගත යුතුයි, අප තේරුම් ගත යුතුයි. අපි එක් මට්ටමට ජනතාව ගෙනල්ලා තියෙනවා. පෙරහැර එන්නාසේ මේ ව්‍යාපාරයේ වටා ජනතාව එකතු කරමින් තිබෙනවා. ඉන්දා රෝණි විජේවීර සහෝදරයා ඇතුළු අපේ ආදරණීය සගයා මේ මහ පොළොවට ගැලපෙන දේශපාලන ව්‍යාපාරයක් නිර්මාණය කරා. මේ රටේ සමාජවාදය නිර්මාණය කරන්න සමත් පක්ෂයක් නිර්මාණය කරා. ওই සියලු පාඩම් ලියලා කියලා දුන්නේ 70 පරම්පරාවේ සිට ඒ අපේ ඉතිහාසයේ පරම්පරාව. ඒවා අත්දැකීම් කරගත්තා. අත්දැකීම් කරගෙන ගමන නිර්මාණය කරගත්තා. ඒකට පාර කියලා දුන්නා.
එඳ ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරිය අපි දුර ගමනක් ඇවිල්ලා තියෙනවා. මෙවැනි දුර ගමනක් එනකොට වමේ ව්‍යාපාරයේ වගේ ව්‍යාපාරයකට ලේසි පාසු නැහැ. ජීවිතයක් කැප කරනවා. සමහරුගේ ආත්මා කැප කරනවා. ගෙවල් දොරවල් ගිනිපත් වෙලා. දරුමල්ලෝ නැති වෙලා. පවුල්වලට ලොකු ප්‍රශ්න ඇවිල්ලා. අපේ පක්ෂ ඉතිහාසයේ සිට මේ දක්වා කටයුතු කරන ක්‍රියාකාරී සහෝදර විවිධ ගැටලු වලට මුහුණ දෙනවා. ඒ සියල්ල දරාගෙන එන්න පුළුවන් ශක්තිය දුන්නේ කවුද? ජවය දුන්නේ කවුද? පාර කිව්වේ කවුද? ඒ මිනිසුනි මේ සමරන්නේ. ඒ මිනිසුනි මේවා කියලා දුන්නේ. ඕනෑම අභියෝගයක් හමුවේ නොසැලී ඉදිරියට ඵලයන්. අභියෝග බාර ගනින්න. මෙවැනි ගමනක් යනකොට කම්මැලි කණ්ඩායම් අපේ අතර හිටියොත් කම්මැලියෝ හිටියොත් හැලෙනවා. කුසීතෝ හිටියොත් හැලී යනවා. බියගුල්ලන් හිටියොත් මේක අතහැර දමා යනවා. පටු අවස්ථාවාදී හිටියොත් කල්ලි කණ්ඩායම් වල මග හැරලා යනවා. ඒ පක්ෂي අපේ ඉතිහාසෙ නම් අපි එවැනි අත්තු දැක්කා. එවැනි කණ්ඩායම් අපි දුටුවා. ඒ ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරි. එදා ඒ ආදරණීය සහෝදර සහෝදරයෝ දීපු ශක්තිය ජවය අපිට දීපු ආලෝකයේ ඔස්සේ පුළුල් අරමුණක් සහිත මිනිස්සු මේ පක්ෂේ කවදත් ආරක්ෂා කරන රතු දජේ ආරක්ෂා කරගෙන නොසැලී ඉදිරියට ගියා. එහෙනම් අපි සතුටු වෙනවා 47 වෙනි අප්‍රේල් අභිමානවත් මේ විරු සමරුව හමුවේදී මේ ලාංකීය භූමිය වෙනස් කරන්න සමත් යෝධ නායකත්වයක් සහිත යෝධ සමාජිකත්වයක් සහිතව වර්ධනය වෙන නිවර්දි මාර්ගයක යන මේ රටේ භූමියේ සමාජවාදයේ ගොඩනගන්න පුළුවන් එකම දේශපාලන ව්‍යාපාරයේ හැටියට අනෙකුත් දේශපාලන ව්‍යාපාර වඳභාවයට පත් කරලා පීඩන පක්ෂයක් බලධර්ම පක්ෂයක් හැටියට අද ජනතා විමුක්ති පෙරමුණ අපි ඔසවා තබලා තියෙනවා. ඒ දැරීම කරන්න මූලාරම්භුනේ 71 પરම්පරාව 65 ආරම්භ කරපු ඒ පක්ෂයේ ඒ ආදරය නිර්මාතෘ සහෝදර සහෝදරියෝ අපට දීපු ශක්තිය. එන අම්මේ තාත්තේ සහෝදරය සහෝදරියෝ නිදහස 48 ලැබුවා කියලා වුන් කිව්වා කියලා මං කිව්වා. අවුරුදු 70ක් ගෙවිලා තිනවා නිදහස ආරද. ධනපති පාලකයෝ මොකක්ද මේ රටට කරලා තියෙන්නේ? මොකක්ද ඒකට දාලා තියෙන පදනම රටට? මොකක්ද මේ රටට දාලා තියෙන පදනම? ඔවුන් පදනමක් හදලා තියෙනවා. මොකටද පදනමක් හදලා තියෙන්නේ? මේ රටේ මිනිස්සුන්ට මරා ගන්න යුද්ධ වලට අදාළ පදනම මහ පොළොවේ තියෙනවා. අලුයට ගිනි වගේ මහ පොළොවේ පදනමක් හදලා තියෙනවා. 70 අවුරුද්දක ධනේශ්වර පාලනේ ශේෂපත්‍රේ මොකක්ද? ජාතිවාදී මෙහෙම කරනකොට අවුලවන්න පුළුවන්. ආගම්වාදී අවුලවන්න පුළුවන්. එහෙම පදනමක් හදලා තියෙනවා. ආර්ථිකේ පදනම ශක්තිමත් කරලාද? නෑ. සුළු හෝ ආර්ථික පදනමක් තිබුණා නම් නිදහස ගන්නකොට නිෂ්පාදන ක්‍රමයක් තිබ්බා නම් යපුම් ආර්ථිකයක් තිබ්බා නම් ඒවා කුඩුපට්ටම් කරලා තියෙනවා. ආර්ථික පදනම බිඳවට්ටලා තියෙනවා. අද ලෝකේ ආසියාවේ ගත්තම දැවැන්ත ණය තියෙන රාජ්‍ය බවට මේක පත් කරලා තියෙනවා. දූෂිතම ලෝකේ රාජ්‍යයන් වල 4 වෙනි ස්ථානට අපේ රට ගෙනල්ලා තියෙනවා. ඔන්න හදලා තියෙන පදනම. මනුස්සකම අයින් කළා අමනුස්සකම ආදේශ කරලා තියෙනවා. දරුවෝ දූෂණය වෙනවා. කාන්තාවන් දූෂණය වෙනවා. මහ බැංකු මහදවල් කොල්ල කන. පාර්ලිමේන්තුවේ වංචනිකයන් දූෂිතයන් ඉන්න රටක් බවට මේක පත් කරලා තියෙනවා. ලංකාවේ ජනගහනයෙන් 50න් එක්කෙනෙක් කුඩුකාරයෙක් බවට නිර්මාණය කරලා තියෙනවා. දවසකට 14 දෙනෙක් සියදි විනාශා ගන්නා රටක් නිර්මාණය කරලා තියෙනවා. ආන්නේම සමාජයක් වෙනස් කරන්න වීට අවුරුදු 47කට පෙර ආතුව ආදරණීය සගයන් උත්සාහ ගත්තා. ඔවුන් මේ අද බිහිවෙන රට එදා ඔවුන් දැක්කා. එවැනි රටක් අපිට නොදෙන්නේ. ඔවුන් සටනකට ආවා. ඒක වැරදිද? ඔවුන් ප්‍රාර්ථනා කරේ නිවහල් සමාජයක්. ආර්ථික සමෘද්ධිය සහිත දේශයක්. ලෝකේ සැනසීම ගේන්න පුළුවන් සමාජවාදී රාජ්‍යයක්. ඒක වැරදිද? අද මේ වැළලෙන වෙනසින රටක් සැනසෙන රටක් බවට ගේන්න ඔවුන් 47 අවුරුද්දකට පෙර ආතුව ඔවුන් සටනකට ආවා. ඒ සටන ජයග්‍රහණයෙන් කෙලවර වූවා නම් 1971 අරගලේ ජයග්‍රහණයෙන් කෙලවර වූවා නම් අද මෙතන සමරන්නේ මේ පහන් පත්තු කරන්නේ මියගේ ඇත්තන්ට නෙමෙයි. 47 වෙනි සමාජවාදී ගමනේ 47 වෙනි සමරුම අපි සමරනවා. අපි සමාජවාදයේ ජයග්‍රහණය කළා නම් 71 සමාජවාදයේ මේ රටේ බිහි කළා නම්
අද මේ රට කොහොම තිබේවි? අවුරුදු 47ක් යනකොට සපත කරලා අපි කියනවා අපි පදනමක් දාලා තියෙනවා මෙන්න මෙහෙම. කොහොමද? එහෙනම් ලාංකීය ජාතිය ගොඩනැගෙන. ජාතිවාදයේ මේ රටින් අයින් කරලා, ආගම්වාදයේ මේ රටින් අයින් කරලා, මනුස්සකම හිටෝලා, පැල කරලා, පළදරන, දරුවෝ දූෂණය කරන, කාන්තාවෝ දූෂණය කරන, හොරකම් වංචා කරන ඒ සමාජයේ මේකෙන් අතුගාදා. කියුබාව වගේ, වියට්නාමයේ වගේ, එදා රුසියාව වගේ රාජ්‍යයක් මේක බිහි කරනවා. කල්පනා කරලා බලන්න. අද ලෝකයේ මේ පවතින බලගතුන සමාජයේ ධනේශ්වර ක්‍රමය. දැන් මේක යල්පැන ගිහිල්ලා. දැන් මේක දි รา පත් වෙලා තියෙනවා. මේකට ඉදිරියට යන්න බෑ. දැන් හැමතැනම කඩාගෙන වැටෙන. ඒ தත්ත්වයටපත් වෙලා තියෙනවා. අද ලෝකයේ ඉන්න විද්‍යාඥයන්ගෙන් 66ක් මොනවාද කරන පරිශ්‍රණ? මොනවද නිපදවන්නේ? කොයි පරිශ්‍රණාගාරවලද උන් කටයුතු කරන්නේ? මානව ප්‍රගමණයටද? නෑ. අද ලෝකයේ ඉන්න විද්‍යාඥයන්ගේ 66ක් අවියාවුද නිෂ්පාදනය කරන ප්‍රධාන කර්මාන්ත ශාලාවල අලුත් නිපුණ සූදානම් කරනවා. අවියාවුද හදන. බීජ හදන්න, බෙහෙත් හදන්න විද්‍යාඥයෝ ඉන්න ප්‍රමාණය අඩු. සමාජවාදයේ තියෙන පිදෙල් කාස්ට්‍රෝ සහෝදරලා, චේ ගුවෙරා සහෝදරලා නිර්මාණය කරපු කියුබාවේ ජනගහනය මිලියන 11ක් විතර ඉන්නේ. විද්‍යාඥයෝ ඉන්නවා 12000. අපේ 50 කෙනෙක් කුඩුකාරයෙක් වෙනකොට එහෙ විද්‍යාඥයෝ 12000ක් කටයුතු කරනවා. ඔවුන් මොනවද හොයන්නේ? ඔවුන් නිරටේ ආහාර සුරක්ෂිතභාවය වෙනුවෙන් විෂෙන්තර ආහාර නිෂ්පාදනය ඉදිරියට ගෙනියන්න ජනතාවගේ කුසත් මනසත් පුරවන්න පුළුවන් නිර්මාණ හොයන. බීජ සකස් කරනවා. පස සකස් කරනවා. කල්පනා කරනවා. ඔවුන් මේ ලෝකයේ තියෙන දරුණු ගණයේ රෝග තුරන් කිරීමට ඖෂධ නිෂ්පාදනය කරන නිෂ්පාදනාගාරවල ඔවුන් නියැලෙනවා. අද ලෝකයේ ඉහළම අධ්‍යාපනයේ තියෙන කියුබාව. අද ලෝකයේ ඉහළම සෞඛ්‍ය පහසුකම් තියෙන කියුබාව. 1971 සමාජවාදී ජයග්‍රහණය අපි නෙලාගත්තා නම් අද මේ සමාජයේ නෙලන අස්සන්න නෙවෙයි අපි නෙලන්නේ. මේ සමාජයට ගේන්නේ වසංගත තියෙන රටක, හොරකම දූෂණය වංචාව තියෙන රටක, දරුවන්ද දූෂණයටපත් වෙන රටක, ජාතිවාදයේ ආගම්වාදයේ තියෙන රටක, ආර්ථික බංකොලොත් භාවයේ තියෙන රටක, මහා පාරිසරික විනාශ වීම සිදු වෙන රටක සමාජවාදයේ 47 අවුරුද්දක් තිබ්බනම් ඔය සියල්ල තුරන් කරනවා. බොහෝ ඵල භුක්ති විඳින්න තිබ්බා. නමුත් මේ වැපුරු වස්සන්නට අනුව මේ රටේ ජනතාව දැන් ඵල භුක්ති විඳින්න තිබෙනවා. ජනතාව දීපු ඡන්දයට අනුව ආණ්ඩු බිහි වෙලා තියෙනවා. ඒ ආණ්ඩු අස්සන්න ඔබට නෙලා දෙමින් තිබෙනවා. කරවිල හිටෝලා බෝංචි මාළුවක් හදන්න බෑ. මෝරු වගා කරලා මීකිරි කන්න පුළුවන් කමක් නෑ. දැන් අපිට තියෙන එකයි තීන්දුව. කුණු වෙලා මැරෙනවද, මැරිලා කුණු වෙනවද කියලා තීන්දුවක් ගන්න වෙනවා. දැන් කුණු වෙමින් තියෙන රටක මරණය පෙනිපෙනී තියෙන තැනක් තියෙනවා. ආර්ථිකයේ අසාධ්‍යම තත්ත්වය, සංස්කෘතිය අසාධ්‍යම තත්ත්වය තියෙනවා. ලෝකයේ ඉහළම ධනපති කණ්ඩායම්, අධිරාජ්‍යවාදී රටවල් වල ඉහළ ධනේශ්වර මහා සමාගම් දැන් ඒ කට්ටිය දුවන ලෝකෙ වටේ මොකටද? තමන්ගේ ප්‍රාග්ධනීය වපුරලා වස්තු රැස් කරන්න. එදා අධිරාජ්‍යවාදීන් ලෝකේ යටත් කරගන්න ආවේ මේ රටවලට ගොඩ බැස්සා. පෘතුගීසි, ලන්දේසි, ඉංග්‍රීසි ආවා. යටත් කරගන්න ඒ කට්ටිය ආයුධ ගෙනාවා. දැන් ඒ කට්ටිය ආයුධ ගෙන්නේ නෑ. ඒක යල්පන ගියේ මෙවලම. යටත් කරගන්න ඒව අවශ්‍ය නෑ. දැන් ඒ කට්ටිය ගේනවා ඩොලර්, යෙන්, පවුන්ඩ්, යූරෝ ගේනවා. ඒක තමයි අලුත්ම ආයුධය. ඒවා ගෙනල්ලා කාටද ඉස්සෙල්ලා දෙන්නේ? පාලකයන්ට කෝටි ගාණෙන් දෙනවා. කොමිස්සෙන්ට දෙනවා. සාක්කුවට දානවා. ඒ කට්ටිය විදේශ ගිණුම් වල තැම්පත් කරනවා. තැම්පත් කරාට පස්සේ ඒ කට්ටිය ප්‍රාග්ධනෙන් අපේ ජනතාවට අයිති දේවල් යටත් කරගන්න, ගිලගන්න, දැහැගන්න අදාළ ක්‍රම සකස් කරලා දෙනවා. භූමිය දෝනි ඇමරිකන් ඩෝල් සමාගමට දෙනවා. නෙල්ල සමාගමට දෙනවා. බ්‍රිතාන්‍ය බූගටේ සමාගමට දෙනවා. ඌව වෙල්ලස්සේ අපි මේ අභිමානවත් සමරු මේ සමරන කොට අපිට තව සමරුමක් සමරන්න තියෙනවා මේ අවුරුදු නොවැම්බර් 26 වෙනිදා. ඒ ධනේශ්වර ක්‍රමයට එරෙහිව පවත්වපු අරගලයක් නෙවෙයි. අධිරාජ්‍යවාදයට එරෙහිව මේ භූමි තලයේ පළවෙනි අරගලය. ඒ තමයි ඌව වෙල්ලස් අරගලය. ඌව වෙල්ලස් අරගලය 1818 නොවැම්බර් 26 වෙනිදා ඉවර කරලා දැම්මා.
ඒ අරගලට නායකත්වයේ දීපු කැප්පෙටිපොළ මහනිලමෙතුමාගේ හිස කඩු පහරකින් වෙන් කරලා බෝගම්බරදී වෙන් කළා දැන් නොවැම්බර් 26. දැන් අවුරුදු 200ක් පිරෙනවා. ඒකට මේ නොවැම්බර් 26 වෙනිදා. අන්නේ අරගලේ සමරන්න පාලකයෝ දැන් සූදානම් වෙනවා. බලවත්තු සූදානම් වෙනවා. කෝටි ගණන් ඒවට වියදම් කරනවා. වියදම් කළා ඒ කට්ටිය වෙල්ලස්සට ඌවට නොවැම්බර් මාසේ උඩුගුවනින් එනවලු. සුඛෝපභෝගී වාහන වලින් එනවලු. ඇවිල්ලා මල් පහන් පත්තු කරනවලු. පිළිරු හදනවලු. ඒ කට්ටිය වෙල්ලස්සේ අරගලේ සමරන්න සූදානම් වෙනවා. ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරි. ඒකයි ලෝකේ ස්වභාවය. කියුබන් විප්ලවය අපේ පාලකයෝ සමරනවා. රුසියන් විප්ලවයට අවුරුදු 100 වෙනකොට මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමත් අපේ රටේ රුසියන් විප්ලවයේ සමරුවා. ලෝකේ ධනපති පන්තියත් මේ විප්ලව සමරනවා. ඇයි? ඔවුන්ට වෙන සමරන්න දෙයක් නෑ. ඔවුන් ලැබපු ජයග්‍රහණයක් නෑ. ලෝකේ ලැබපු ජයග්‍රහණ සමරනවා. එහෙනම් වෙල්ලස්සේ අරගලය සමරන්න එදා මේ රට පාවා දීපු පන්තියේ වර්තමාන නියෝජිතෝ එනවලු. වර්තමාන නියෝජිතෝ එනවලු. අද ගත්තත් අපේ රටේ එදා ගත්තත් මේ රටේ දුක් විඳින මිනිස්සු මේ රටේ නිදහස පතා සටන් වලට ආවා. මහා බලගතු පවුල් වල මිනිස්සු, මහා ධන කුවේර පවුල් වල මිනිස්සු සටන් වලට ආවේ නෑ. ඔවුන් සීත කාමරවල, ආරක්ෂිත ස්ථානවල මුළු ගැන්වල ආරක්ෂාව කර කරගෙන සිටියා. නැති බැරි මිනිස්සු සටනට ආවා. ඒ සටන් වලින් ජයග්‍රහණ ආවා. ඒ ජයග්‍රහණ වුණු භුක්ති විඳිනවා. සටනට ආපු මිනිස්සුන්ට පොඩි ප්‍රමාණයක් දෙනවා. එන්න ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරියෝ. මේ සටන් ඉතිහාසයේ පුරාම එහෙමයි. ඒකයි අපි කිව්වේ මේ ලියවි තිබෙන්නේ බලවතාගේ ඉතිහාසය. ලෝකයක් රටක් නිර්මාණය කරපු මිනිස්සුන්ගේ මානව ඉතිහාසය සාධාරණ ලෙස තාම පොත්පත්වල ලියවිලා නැහැ. ඒ වෙනුවෙන් චිත්‍රපට නිර්මාණය වෙලා නැහැ. ඒ වෙනුවෙන් තාම සාහිත්‍ය කලාව හොඳම කාර්යභාරයක් කරලා නැහැ. ඒක කල යුතුයි. එවැනි ඉතිහාසයක්, මානව ඉතිහාසයක් සාධාරණ ලෙස ලියන්න පුළුවන් අවස්ථාව ඉන්නේ පන්ති විරහිත සමාජයක. පන්ති නැති සමාජයක බලගත් පන්ති හමාර කරපු මොහොතක විතරයි එවැනි ඉතිහාසයක් ලියන්න පුළුවන්. අන්නේ ඉතිහාසය ලියන මොහොතක 70 කේ අරගලේ 88 89 අරගලේ ඔය වැරදි විදියට ලියපු ඉතිහාසයේ රන් අකුරෙන් නිවැරදි විදියට ලියන්න එච්චර කල් යන්න ඉඩ තියන්නේ නැහැ කියලා ජනතාව විතුන හැටියට අපි අද ප්‍රකාශ කරන්න කැමති ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරි. කල්පනා කරලා බලන්න. එන්න අද මේ රට තියෙන නරක ස්ථාන. අන්නේ වගේ මොහොතක අපි තේරුම් ගත යුතු තිබෙනවා. 70 කී අරගලේ ජයග්‍රහණය කළා නම් අද අපි මෙවැනි පදනමක් සහිත රටක නෙවෙයි ඉන්නේ. මෙවැනි අස්වැන්නක් නෙවෙයි අපි භුක්ති විඳින්නේ. ඔවුන් මහන්සි ගත්තේ මෙවැනි රටක් නිර්මාණය වෙන එක වළක්වලා සොඳුරු රටක් නිර්මාණය කරලා දෙන්න. ඒ හින්දා 70 කී પરම්පරාව පක්ෂයට අවුරුදු 6ක් වෙනකොට බොහෝම දුර දැක්කා. බොහෝ ගැඹුරක් දැක්කා. ඔවුන් ප්‍රබල ක්‍රියාකාරීත්වයකට ආවා. ඔවුන් ප්‍රබල කැපකිරීමක් කළා. ඔවුන් ප්‍රබල වීරත්වයක් පෙන්වුවා. ඔවුන් ප්‍රබල ශක්තියක් මුදා හැරියා. ඒ પરම්පරාව එහෙම කරනකොට දැන් අපි කොයි වගේ ශක්තියක් ගන්න ඕනද? කොයි වගේ ජවයක් ගන්න ඕනද? කොච්චර දුර දකින්න ඕනද? කොච්චර ගැඹුරක් දකින්න ඕනද? කොච්චර ප්‍රබල ක්‍රියාකාරීත්වයකට අපි එන්න ඕනද? අපි සාධාරණද? අපි මේ ඉන්න තැන නිවැරදිද? තව අපි ශක්තිය එකතු කරගන්න ඕනේ නැද්ද? පහනක් පත්තු කර පමණින්, මල් කලබක් තිබූ පමණින්, සැප පහසු කුටුවක වාඩි වී සිටි පමණින්, මේ කතා ඇසූ පමණින්, මම කතා කළ පමණින් ඔවුන්ගේ අරමුණු ඉෂ්ට කරන්න බෑ. එහෙනම් අපි බිමට බහින්න ඕනේ. අපි වේගවත් වෙන්න ඕනේ. අපි තේරුම් ගන්න ඕනේ. 70 ගේ ජයග්‍රහණය ලැබුවා නම් අපේ දරු પરම්පරාව මේ પરම්පරාව මේව භුක්ති විඳින්නේ නැහැ. අද අපිට මේ අද හෙට මේ ජයග්‍රහණය ගේන්න බැරි වුණොත් මේ රටපත් වෙන තත්ත්වේ, අපේ අනාගත પરම්පරාවපත් වෙන තත්ත්වය දුර තියා දකින්න, ගැඹුරකින් දකින්න. දැන් අන්න ඒකට ශක්තිය එකතු කරගන්න. අන්න ඒකට ජවය එකතු කරගන්න. ඒකට ආලෝකය එකතු කරගන්න. සිහි කිරීම, අනුස්මරණය කිරීම, සැමරීම එතනයි වැදගත් කියලා අපි විශ්වාස කරනවා. ඒ ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය අද රට තියෙන ඉතා නරක තත්ත්වයක. අපි දකිනවා ජනතා විමුක්තිය හැටියට ඉතිහාසයේ ඒ ලැබපු පන්නරේ ශක්තිය ජවයේ සහිතව සිදුවීම නිවර්ති ලෙස කළමනාකරණය කරගන්න පුළුවන්. තියෙන අලුත් තත්ත්වයට අනුව ගමන හදා ගන්න පුළුවන්, නිර්මාණය කරගන්න පුළුවන්.
දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපි වර්ධනය වෙලා තියෙනවා. ඒ ගැන සතුටක් තියෙනවා. නමුත් අවශ්‍යතාවයේ ඉෂ්ට කරන්න තරම් අපි තාම සමත් නැහැ කියන ස්වයං විවේචනය අපි ගාව තියෙනවා. එඳ අවශ්‍යතාවයක් තියෙනවා. ඒක අපි කවුරු තේරුම් ගත යුතු තිබෙනවා. මේ පවතින ධනේශ්වර ක්‍රමය ඊටාම කුණු වෙච්ච ක්‍රමයක්. මේ ලාංකීය භූමිය වෙන් කළා ගත්තොත් මේ ධනේශ්වර ක්‍රමයේ කුසෙන් උපදින්නේ කවුද? මේ ධනේශ්වර ක්‍රමයේ කුසෙන් උපදින්නේ කවුද? මේ කුසෙන් හොරු බිහි වෙනවා. වංචනිකෝ බිහි වෙනවා. දූෂිතෝ බිහි වෙනවා. කුඩුකාරෝ බිහි වෙනවා. මදාලියෝ බිහි වෙනවා. පාතාලේ බිහි වෙනවා. කල්පනා කරලා බලන්න. මේකේ අපරාධකාරෝ බිහි කරන සමාජ ක්‍රමයක් මේ තියෙන්නේ. සමාජයක් විනාශ වෙනකන් නිහඬව සිටින මිනිස්සු නිර්මාණය කරන සමාජ ක්‍රමයක් මේ තියෙන්නේ. කුසීත වෙච්ච, බියගුළු වෙච්ච මිනිසුන් නිර්මාණය කරන සමාජයක් මේ තියෙන්නේ. මේ පවතින ධනේශ්වර කුසෙන් එළියට එන්නේ ඒ જાතිය මිනිස්සු. කම්මැලිකම, ආත්මාර්ථය බිහි කරන සමාජයක් ඇතුලේ අපි උඩුගම් බලා පිහිනවා. පරාර්ථකාමීත්වය. තමන් ගැන නෙවෙයි රටක් ගැන, සමාජයක් ගැන, අනාගතයක් ගැන හිතනවා. ಜಾති ආගම කුලේ පැත්තක දාලා ලාංකීය ಜಾතිය හැටියට හිතනවා. ඔය ඔක්කොම කියා දුන්නේ කවුද? අපේ ජීවිතවලට දුන්නේ කවුද? අන්නේ මිනිස්සු. ඒවා ජීවිතවල තියන්නේ විතරක් අයිතියක් නෑ. අපිට වෙනස් වීමට වගකීමක් තියෙනවා. ඒ ආදරණීය මේ තාත්තේ සහෝදරයා සහෝදරිය. අද එදාට වඩා බරපතල ප්‍රශ්න තියෙනවා කියලා අපි කතා කළා. 70 ගේ પરම්පරාව මූණ දීපු අභියෝගයට වඩා අභියෝගයක් අද රටේ තියෙනවා. එදා තුවක්කු අරගෙන යටත් කරගත්ත රටක් අද අධිරාජ්‍යවාදීන්ගේ ප්‍රාග්ධනයේ පිස්සු බල්ලෝ වගේ රටේ අස්සක් මුල්ලක් නෑර දුවනවා. උන්ගේ සල්ලි දාලා උන්ට ලාභෝ යන මොනවද උන්ගේ ප්‍රාග්ධනයේ උන් මිලදී ගන්න? අපේ ඉඩම් විතරද? ආර්ථික මර්මස්ථාන විතරද? අධ්‍යාපනය මිලදී ගන්නවා වගේ පේන්නේ නැද්ද? අපේ ජීවිතේ කොටස් උන් මිලදී ගන්නවා වගේ පේන්නේ නැද්ද? ගොයිබින් වලට අධිරාජ්‍යවාදීන්ගේ ප්‍රාග්ධනය ඇතුල් වෙලා කියලා පේන්නේ නැද්ද? අපේ කුෂිකර්මාන්තේ උන් යටත් කරගෙන කියලා පේන්නේ නැද්ද? උන් ඒකේ උන්ගේ අඩුපඩු දික් කරලා තියෙන්නේ. යටත් කරගෙන තියෙන්නේ. අපේ සෞඛ්‍ය ශාස්ත්‍රයට ඇතුල් වෙලා, අපේ අධ්‍යාපනයට ඇතුල් වෙලා, අපේ මහ පොළොවේ පස් අංශු අතට ඇතුල් වෙලා, අපේ ජල සම්පතට ඇතුල් වෙලා, මේ සියල්ලටම ඇතුල් වෙලා තියෙනවා. අද අපේ රටේ ලාංකීය මිනිසුන්ගෙන් ජනාධිපතිවරු, අගමැතිවරු, ඇමතිවරු නිර්මාණය වුණාට ඕන් ඉදිරි පෙනුම පමණයි. ඕන්ගේ පසුපස අධිරාජ්‍යවාදීන් මෙහෙවන. කොහොම නමුත් මේ අර්බුදයේ ප්‍රතිඵලයක් හැටියට ආර්ථික අර්බුදය ඇතුලේ අද අපේ රටේ දේශපාලනයක් අර්බුදයට ගිහිල්ලා තියෙනවා. අද ධනේශ්වර දේශපාලකයෝ අර්බුදයට ගිහිල්ලා, තමන්ගේ පක්ෂ රැක ගන්න බැරි තත්ත්වයට ගිහිල්ලා, අර්බුදයට ගිහිල්ලා. අන්නේ අර්බුදයක් අපට පාර පෙන්නනවා. 70 කේජි පෙන්නුවා වගේම ඒ අර්බුදයක් තියෙන මොහොතක තමයි සමාජවාදී රාජ්‍යයක් නිර්මාණය කරගන්න ඉඩකඩ විවරණය. ජනතාවට තේරුම් ගන්න පුළුවන් අවස්ථාවක් නිර්මාණය වෙනවා. ඒ හින්දා අපි දකිනවා දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපට ඉතා හොඳ අවස්ථාවක් නිර්මාණය වෙමින් තිබෙනවා කියලා. එඳා මෙන්න මේ අවස්ථාව අපි පැහැර හරින්න සූදානම් නැහැ. 70 ගේ ආදරණීය සගයන් සිහිපත් කරන මොහොතේ ඒ මිනිසුන්ගේ දුරදක්නා දැක්ම ඔබේ ජීවිතවලට, අපේ ජීවිතවලට අපි අතුල් කරගනිමු. අපි ශක්තිය දහිනේ ගනිමු. ඔබත් මමත් කවදා හෝ මියදෙන මිනිසුන්, මියදෙන්නට පෙර ආතුව මේ මහ පොළොව උඩ, මේ මහ පොළොව මත අනාගත પરම්පරාව වෙනුවෙන් සාධාරණ යුක්තිය මනුස්සකම තියෙන සමාජවාදී ක්‍රමයක් මේ මහ පොළොව බිහි කරන්න ඕන. අන්න ඒකට ශක්තිය ගමු. අන්න ඒකට ජවය ගමු. අන්න ඒකට අරගලේ දියත් කරන්න ඕනේ අද සමාජයට අනුව. එන්න ආදරණීය මේ තාත්තේ සහෝදරයා සහෝදරි. ඒක කරන්න අපි සූදානම්. පක්ෂයක් හැටියට අද අපේ රටේ ධනපති පන්තියේ දැවැන්ත අර්බුද වලට මුහුණ දීලා තමන්ගේ පක්ෂ බේර ගන්න බැරි තත්ත්වයට ඇවිල්ලා ඉන්න මොහොතක රටේ ජනතාවගේ ප්‍රශ්න වසා දමන්න, ඔවුන්ගේ ප්‍රශ්න අපේ ප්‍රශ්න බවට පෙන්නලා අද මාධ්‍ය තුලත් අපේ ඔලුගෙඩි තුලත් පෙන්නන මොහොතක විශ්වාස භංග ගෙනල්ලා ඇත්ත ප්‍රශ්න වහලා දැම්මා. පළාත් පාලන මැතිවරණ ගෙනල්ලා ඡන්ද ප්‍රතිඵලයෙන් ඇත්ත ප්‍රශ්න වහලා දැම්මා. බදු පනත් වහලා දැම්මා. ඇත්ත ප්‍රශ්නේ අමතක වුණා. ගොයිබිමේ තියෙන ප්‍රශ්නේ යට කළා දැම්මා. අවුරුදු සමයක් එනවා සිංහල දෙමළ ජනතාවට වෙච්ච අවුරුදු සමයක්. දැන් බාණ්ඩවල මිල ඉහළ යනවා. තෙල් ගාස්තු ඉහළ යනවා. හැම දෙයක්ම ඉහළ යන සූදානම් කරලා තියෙනවා. දැන් අපේ ප්‍රශ්නේ නෙවෙයි රටේ ලොකු ප්‍රශ්නය. දැන් පාලකයන්ගේ ප්‍රශ්නය. බලය ගන්න ඉන්න කට්ටියගේ ප්‍රශ්නය. එහෙනම් ආදරණීය අපේ තාත්තේ සහෝදරයා සහෝදරි. මේක පුංචි රටක්.
පොඩි මිනිස්සු ගොඩාක් ඉන්න රටක්. පොඩි මිනිස්සු ගොඩාක් ඉන්න රටක ලොකු ඇමති මණ්ඩලයක් ඉන්නවා. ලොකු ඇමති මණ්ඩලයක් විසින් ජනතාවගේ ලොකු ප්‍රශ්න වහලා දාලා එයාලගේ ප්‍රශ්න කියලා අපිට පෙන්නමින් ඉන්නවා. එහෙනම් සැබෑ ප්‍රශ්න ඉස්සරහට ගන්න ඕනේ. ජනතාවගේ ප්‍රශ්න ඉස්සරහට ගන්න ඕනේ. ඒ ප්‍රශ්න වල වෙනුවෙන් සංවිධානය වෙන්න ඕනේ. මට ශක්තිය එකතු කර ගන්න ඕනේ. ජවය එකතු කර ගන්න ඕනේ. එහෙනම් සැකක් බියක් තියාගන්න එපා. වසර 53ක් වූ පරිණත දේශපාලන ව්‍යාපාරයක් හැටියට ඉතිහාසයෙන් අත්දැකීම් විශාල ප්‍රමාණයක් එකතු කරගත්ත දේශපාලන ව්‍යාපාරයක් හැටියට රටේ ඇතිවෙන පුංචි සිද්ධියක් පවා නිසි ලෙස කළමනාකරණය කරගන්නා ව්‍යාපාරයක් හැටියට දුෂ්කර කොන්දේසි යටතේ ධනපති දේශපාලන පක්ෂ සලිත කරන දේශපාලන ව්‍යාපාරයක් හැටියට පුංචි සංඛ්‍යාවක් හිටියත් මහා පාර්ලිමේන්තුව ඇතුලේ මහා සභාව ඇතුලේ දෙවන්ත කාර්යභාරයක් කරන දේශපාලන ව්‍යාපාරයක් හැටියට මේ සමාජයේට 70කේ પરම්පරාව බලාපොරොත්තු වෙච්ච ඒ අභිමානවත් දේශයේ නිවහල් මිනිසෙක් සාධාරණ යුක්තිය තියෙන සමාජයක් සමාජවාදී සමාජයක් එතරම් කල් නොයවා බිහි කරන්න අපි සපත වෙනවා අපි වෙනුවෙන් කැප වෙනවා අන්නේ වෙනුවෙන් එදා අරගලේ ශක්තිය ධෛර්යය අපේ හිත වලට ගන්නවා අරගන්න විතරක් නෙවෙයි දැවැන්ත මහා ජන බලවේගයක් ඉදිරියේ ගොඩනගන්න පක්ෂයක් හැටියට මේ සූදානම් වෙන මොහොතේ ඒ 70කේ අරගලෙන් ඔබ ශක්තිය අරගෙන ධෛර්යය අරගෙන ආලෝකය අරගෙන මේ ශාලාවෙන් පිටට ගොස් මහ පොළොවට බහැලා භූමියට බහැලා ඒ වෙනුවෙන් වැඩ කරන්න ඒ වෙනුවෙන් කැප වෙන්න ඒ වෙනුවෙන් කටයුතු කරන්න සියලු දෙනාටම ශක්තිය ලැබේවා ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් නවතිනවා. ඉස්තුතියි ආයුබෝවන්.